තෙරුවන් සරණයි පින්වත්නි. අද අපි කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ මේ නිවන් දැකීම පිළිබඳව ප්‍රශ්නයක් ලෞතර තථාගතයන් වහන්සේගෙන් යම් කිසි කෙනෙක් විමසනු ලැබුවා. මේ නිවන් දකින්නට භාග්‍යවතුන් වහන්සේ කුමක් කළ යුතුද කියලා. මෙතනදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වත සතර සතිපට්ඨානය වඩන්න කියලා. එතකොට යම් කිසි කෙනෙක් සෝතාපන්න වෙන්න කුමක් වැඩි යුතුද? සතර සතිපට්ඨානය වඩන්න කියනවා. ඒ වගේම පින්වත්නි සකෘදාගාමී වෙන්නට කුමක් වැඩි යුතුද? සතර සතිපට්ඨානය වඩන්න කියනවා. ඒ වගේම අනාගාමී වෙන්න සතර සතිපට්ඨානය වඩන්න කියනවා. රහත් වෙන්නට කුමක් කළ යුතුද කියද්දී බුදුජානන් වහන්සේ කියනවා පින්වත ඒත් සතර සතිපට්ඨානෙම ප්‍රගුණ කරන්නට කියලා. ඇත්ත වශයෙන්ම මේ සතර සතිපට්ඨානය කියන්නේ කොමක්ද කියලා විස්තර කරනකොට බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා කායානුපස්සනාව, ඊට පස්සේ වේදනානුපස්සනාව, චිත්තානුපස්සනාව, ධම්මානුපස්සනාව කියලා මේ සතර සතිපට්ඨානය ගැන බුදු පියාණන් වහන්සේ විස්තර කරනවා. එතකොට කායානුපස්සනාව තුළින් කයේ ස්වභාවය, කය පිළිබඳව මනා අවබෝධයකට පත්වීම තමයි බුදු පියාණන් වහන්සේ අවබෝධ කරන්නේ. ඇත්ත වශයෙන්ම මේ කායානුපස්සනාවෙන් කය පිළිබඳව කොහොමද අවබෝධයට පත්වෙන්නේ කියන එක බලනකොට පින්වත්නි අවබෝධ වෙන දේ තමා මේ කයේ යම්කිසි ක්‍රියාවලියක් තියෙනවා. මේ ක්‍රියාවලිය අපි කිසි කෙනෙක් දන්නේ නැති ක්‍රියාවලියක්. මෙන්න මේ ක්‍රියාවලිය පිළිබඳව විමර්ශනය කරනකොට, විශ්ලේෂණය කරනකොට තමන්ට මේ කය පිළිබඳව සම්පූර්ණ අවබෝධයක් එනවා. ඒ කියන්නේ පින්වත්නි මේ කයේ ක්‍රියාවලියත් සිතේ ක්‍රියාවලියත් කියන ක්‍රියාවලි දෙකක් මෙතන සිද්ධ වෙනවා. එහෙමනම් කායානුපස්සනාවේදී මේ කය පිළිබඳව ක්‍රියාවලිය මනාකොට අවබෝධ කර ගැනීමයි කායානුපස්සනාව හැටියට බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ. පින්වත්නි මේ කය නිතරම බිඳි බිඳි නැවත ඇතිවෙමින්, නැවත බිඳිමින්, නැවත ඇතිවෙමින් පවතිනවා. එතකොට මේ කය තුල සවිඥානික හා අවිඥානික ක්‍රියාවලියක් පවතිනවා. ඒ කියන්නේ විඥාණය මෙහෙवला සිත මෙහෙवला කරන ක්‍රියාවලියක් හා සිත මෙහෙවන්නේ නැතිව කරන ක්‍රියාවලියක් තියෙනවා. අන්න ඒ දෙක මනවින් අවබෝධ කරගන්නට ඕනේ. සිත මෙහෙवला කරන ක්‍රියාවලිය සිතට අයත් වෙන අතර ඒ වගේම සිත මෙහෙවන්නේ නැතිව කරන ක්‍රියාවලිය කායික ක්‍රියාවලියක් බවට සඳහන් කරන්නට පුළුවන්. පින්වත්නි ඔබ හොඳට සිහි කල්පනාවෙන් බැලුවොත් ඔබට අවබෝධ වෙයි මේ කයේ ක්‍රියාවලියක් තියෙනවා, අපිට දැනෙන ක්‍රියාවලියක්. ඒ වගේම මේ කයේ තියෙනවා පින්වත්නි අපට නොදැනෙන ක්‍රියාවලියක්.
මොකද්ද කියලා අපි විස්තර කරනවා නම් අපිට දැනෙන ක්‍රියාවලිය තමයි සිත මෙහෙවන්නේ නැතුව පින්වත්නි අපිට නිදිමත හැදෙනවා. අපිට බඩගිනි හැදෙනවා. අපිට වතුර තිබහ හැදෙනවා. ඒ වගේම අපිට ශරීර කෘත්‍ය මල පහ කිරීම මුත්‍රා කිරීම වගේ කටයුතු සිද්ධ වෙනවා. එතකොට දාඩිය දැමීම වගේ කටයුතු සිද්ධ වෙනවා. එතනින් එහාට ගියාපුවාම මේ ඇස් පිල්ලම් ගහන එක, ඇස් කැරකෙවෙන එක, එතකොට මේ සද්ද ඇහෙන එක, ගඳ සුවඳ දැනෙන එක, ඒ වගේම රසය දැනෙන එක, මේ ශරීරයේ ස්පර්ශය දැනෙන එක, මේවා අපිට දැනුණත් මේවා විඥානය මෙහෙවන්නේ නැතුව සිද්ධ වෙන ක්‍රියාදාමයක්. මේකට අවිඥානික ක්‍රියාවලිය කියලා කියනවා. මේ අවිඥානික ක්‍රියාවලියේ එක පැතිකඩක් විතරයි මේ. මේක කායානුපස්සනාවට ගෙනෙනවා පින්වත්නි. එතකොට අපිට නොදැනෙන අවිඥානික ක්‍රියාවලියක් තියෙනවා. මොකද්ද මේ අවිඥානික ක්‍රියාවලිය කියලා බලනකොට වැටහෙන දෙයක් තමයි පින්වත්නි බිම ශරීරයේ තුල කැඩෙන බිඳෙන සෛල ස්නායු වර්ධනය වෙනවා. ඒ වගේම ආහාර දිරවනවා. ඒ වගේම බොන වතුර ටික දිරවලා අවශ්‍ය පෝෂ්‍ය පදාර්ථ ලබාගෙන ඒ ටික මුත්‍රා වශයෙන් පිට වෙනවා. ඒ වගේම ලේ ගමන් කරනවා. හුස්ම මේක තුල එහාට මෙහාට ගමන් කරනවා. ඉන්ද්‍රියයන් චලනය වෙනවා. ඒ වගේම ආහාර දිරවලා මල පහ බවට පත් වෙනවා. මේ වගේ නොයෙකුත් ක්‍රියාවලියන් රාශියක් අපිට දැනෙන්නේ නැතුව මෙම ශරීරය තුල පින්වත්නි සිද්ධ වෙනවා. මේ අවිඥානික ක්‍රියාවලිය තුල එතකොට අපිට දැනෙන ක්‍රියාවලියක් හා නොදැනෙන ක්‍රියාවලිය කියලා ක්‍රියාවලි දෙකක් පින්වත්නි සිද්ධ වෙනවා. එතකොට මේ ක්‍රියාවලියන් දෙකම අවිඥානික ක්‍රියාවලියන්. මෙන්න මේ ක්‍රියාවලිය යම්කිසි කෙනෙක් අවබෝධ කරගනීද, යම්කිසි කෙනෙක් මේ ක්‍රියාවලිය ගැන පුළුල් අවබෝධයක් ලබයිද, අන්න ඒ කෙනා කායානුපස්සනාව වැඩුණු කෙනෙක් බවට පත් වෙනවා. ඒ වගේම ඒ කෙනා මේ කයට තියෙන ඇලීම, මේ කයට තියෙන ගැටීම දුරු කරගත්ත කෙනෙක් බවට පත් වෙනවා. ඒ කෙනා පැහැදිලිව දන්නවා මේ කයේ ලෙඩ රෝග හැදෙනවා. මේ කය වයසට යනවා. මේ කය රැලි වැටෙනවා. දත් හැලෙනවා. කෙස් සිදෙනවා. ඇස් පේන්නේ නැතු යනවා. කන් ඇහෙන්නේ නැතු යනවා. අතපය වළංගු නැති වෙනවා කියන මේ කායික ක්‍රියාවලිය පින්වත්නි සම්පූර්ණයෙන් හඳුනා ගන්නවා. මේ හඳුනාගත්ත පුද්ගලයා මේ කයේ කිසිම දෙයකට ඇලෙන්නේ නැතුව යනවා. ගැටෙන්නේ නැතුව යනවා. මරණයට බය නැතුව යනවා. මෙන්න මේ පුද්ගලයා සෝතාපන්න ඵලයේ පිහිටි පුද්ගලයෙක් බවට සඳහන් කරන්නට හැකියාව තියෙනවා පින්වත්නි. ඒ පුද්ගලයා කිසිම විටක මේ කයට ලෙඩක් දුකක් හැදුණු වෙලාවට කලබල වෙන්නේ නැහැ. ශෝකයක් ආපු තැන කලබල වෙන්නේ නැහැ පින්වත්නි. ඒ හින්දා මේ ටික තේරුම් අරගෙන කටයුතු කරන්න පින්වත්නි. ඉතින් පින්වත්නි මේ අනුව මේ කායානුපස්සනාව කුමක්ද කියන එක හරියාකාර තේරුම් අරගෙන මේ සතර අපායෙන් ගැලවීමට කටයුතු කරන්න. තෙරුවන් සරණයි.